Yo guys, මොකද වෙන්නේ? ඔන්න ඉතින් අද ගහලා තියෙනවා සුපිරි unboxing video එකක්. unboxing නෙමෙයි බං unboxing. Okay. ඔන්න මෙන්න දිනා parcel එක මම හරිද? මෙලා සෙල් කීකින් ඔය parcel එක. ඉතින් අපි කනවල හදන්න ඕන gadget එක ගන්න. One eternity later. Okay guys, finally I got the item. අපේ අම්මගේ රෙදි කරලා මම ඩියුටි ගන්න යනවා. මේ ආකාරයට කපා ඉවත් කරගන්නවා. ඕකේ. ඉන් පස්සේ මේක මේ ආකාරයට විවෘත කරගත්තාම අපිට පේනවා පැකේජ් එකේ එනවා මෙතන සෙල්ෆ් සෙන්ටර් එකේ මේක බිල් එක. ඕකේ. ඒක තමයි තියෙන්නේ. ඊට මෙන්න දිනවා බොයිස් ගැජට් එක. Logitech C270 HD webcam එක තවසෙම කියනවා නම් ඉතින් කැම් එක හදන්න අපි බලමු. Okay. One. And okay. And then boys gadget එක. ඔන්න මෙතන පේනවා Logitech C270 කියලා ගහලා දෙනවා. ඉතින් HD webcam කියලා. ඉතින් මේ පැත්ත side එක මේකේ. වැඩි details නෑ box එකේ නම් මෙතන තියෙනවා wide screen HD 720p video calls කියලා mono noise reducing mic එකක් තියෙනවා. partner budget cam එක. ඊට පස්සේ දැන් tape එක කලරලා දෙනවා. ඒකත් මේ ආකාරයට අයින් කරගමු. දැන් අපිට box එක ගන්න. box එක unbox කරගන්න ඉතින් මේ විදිහට lock එකක් තියෙන lock එක ලස්සන විදිහට unlock කරගත්තා. මේක මෙහි ලස්සනට දිනුලා. ඊට පස්සේ මේකේ instruction වගේක් තියෙනවා මේක plug කරන විදිහ මේක monitor එකට plug කරන විදිහ ඒ වගේ. ඊට පස්සේ open කරලා පස්සේ මෙන්න මෙහෙම තමයි අපේ cam එකේ interface එක තියෙන්නේ ලස්සනට. Logi කියලා ගහලා ඉන්නේ ලස්සන මේ film එකක් තියෙනවා. හරි මේ පැකේජ් එකේ ඉන්නේ මේක ලොකුත් නෑ හරි මේක නෑ ඉතින් අපි ඒක දාලා දෙමු. Okay, so after that let's move on. ඔන්න ඉතින් මේක තමයි boys cam එක මේ තියෙන්නේ මේව තමයි ලස්සනට පෙන්නේ පැකේජ් එකේ. හරි cam එක වලින් අද පැකේජ් එකේ තව හොල වගේක් තියෙනවා boys. බලමු මොනවද තියෙන්නේ. මෙතන Logitech ලගේ ඉතින් හරි හරි වයිස් මෙන්න දිනවා gadget එක පේනවා ඇති cam එක මහා ලොකු size එකක් නෑ ලොකු බරක් නෑ පොඩි හරි සරලයි. මෙතන තියෙන අපේ මේ handle එක clip එක මේ monitor එක clip කරගන්න අතර මේක 1.5 meters විතර දිග මේ USB 1 USB එකක් තියෙන mic එකටයි මේ cam එකට දෙකටම ඉතින් මගේ headset එක තියෙනෙත් එහෙමයි. ඉතින් මේ විදිහටම දැන් අපි මේක මේ වයර් ගලවගමු. බලමු ඉතින් කොහොමද තියෙන්නේ කියලා cam එක. අන්න ඔය විදිහට තමයි වෙන්නේ. ඔගේ boys මේ තියෙන්නේ දිග වයර් එකක් තියෙනවා. ඉතින් cam එක බලගන්න. ඉතින් දැන් අපි මේක ගලවගමු. cover එක Nvidia cover plastic ඉති cover එකේ ඉන්නේ. හරි boys මෙන්න තියෙනවා clip එක මේක අපිට ඕන විදිහට නවන් කරලා cam එකත් මේ පැත්තේ මෙහෙම අංශක 70 විතර කෝණයකට මෙහෙම 70 විතර කෝණයකට මෙහෙම cam එකත් අපිට rotate කරන්න පුළුවන් මෙතන මේ. Okay boys මේ තියෙන cam එක මෙන්න මේ විදිහට තමයි monitor එකට plug වෙන්නේ. ඔයාලට පේන්නේ නැද්ද? ලස්සනට zoom monitor plug කරනවා. දැන් ඉතින් අපිට තියෙන්නේ මේක USB එක plug කරගන්න අපේ computer එකට. හරි මම දැන් USB එක plug කරගත්තා. අපි දැන් බලමු cam එක කොහොමද වැඩ කරන්නේ කියලා. අපි ගමු මේක මේ monitor එකට. ඊට පස්සේ හරි මම cam only වෙනම හදාගත්ත boys. අපි ඒකට ඊළ බලමු අපි අර cam එක මේ දීලා මෙන්න ඔයගොල්ලෝ පේන ඇති මේ stream lab OBS එකේ අතින්ට ගියාම පේන ඇති C270 HD
webcam එක. ඉතින් අපි ඒක select කරගත්තා. okay done. දැන් ඔයගොල්ලන්ට පේන ඇති ලස්සන call එකේ view එකක්. phone එක වැඩි හිතන්න එපා. phone එකේ කැම එක ගත්තේ. හරිද? ඔන්න හොඳයි boys. ඉතින් අපේ අලුත් cam එක. ඉතින් cam එක ඉතින් ඔයගොල්ලන්ට මේ බලන්න පුළුවන්. cam එක box එක. හරි boys ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ unboxing වීඩියෝ එක කරන්නේ. ඉතින් prices ගැන කියනවා නම් මම මේක Daras එකෙන් order කරේ. මේක මට ගියා 6600ක් ගියා මේ delivery charges එක්ක. ඉතින් 6500ට ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන් boys. ඉතින් budget cam එකක් ගන්න කැමැත්තෙන් ආසාවෙන් ඉන්න කෙනෙක් ඉන්නවා. මේක මාරු වටින cam එකක් boys. 720p budget cam එකක්. හරි boys ඉතින් එහෙනම් අපි තවත් unboxing එකකින් හරි gameplay එකකින් හරි හම්බ එකක් අදට මං කියලා නම් හැමෝම පරස්සමෙන් ඉන්න. ටටා bye bye නම් කියලා නම් rest in peace. වැරදුනා මොන rest in peace. එහෙනම් boys හැමෝම පරස්සමෙන් ඉන්න. මං කියලා නම් ටටා bye bye. මං ඔයාලගේ අතරින් play